වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. ඉතින් දවස් 3කට විතර කලින් මම ඔයාලට කිව්වා මට හෙම්බිරිසාව හැදිලා අසනීප වෙලා ඉන්නේ කියලා. ඉතින් මම මගේ හෙම්බිරිසාව බෙහෙත් ගන්න යන්නේ නැතුව ගෙදරදීම මගේ ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරගෙන හොඳ කරගත්තේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ පානය හදලා තියාගෙන දවසම මං 4-5 පාරක් බීලා තමයි මගේ හෙම්බිරිසාව කැස්ස කියන එක දවස් 2-3න් හොඳටම අඩු කරගත්තේ. හෙම්බිරිසාවක් හැදීගෙන එනකොටම බෙහෙත් ගන්න දුවන්නේ නැතුව මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරලා අපේ ප්‍රතිශක්තිකරණය වැඩි කරගෙන අපිට පුළුවන් ඒ ලෙඩෙන් බේරෙන්න. ඉතින් මම ඔක්කොම විස්තර කියලා දෙන්නම්. මෙන්න මේ දේවල් තුන තමයි මම අද ගත්තේ. ගම්බිරිසට 10ක් 12ක් අරන් තියෙනවා. සුදු ලුණු බික් 3ක් සුද්ධ කරලා අරන් තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ ඉඟුරු කෑල්ලක් මම සෝදලා පොත්ත අයින් කරලා තියෙන්නේ. ඔයාලට ලංකාවේ ඉඟුරු ගන්න ඕන නම් ඒත් මේ වගේම කෑල්ලක් ගන්න පුළුවන්. ඉඟුරු කෑල්ල මම මේ වගේ පොඩි කෑලි වලට කපා ගත්තා. ඒ ටික මම ඔක්කොම එක බෝල් එකකට දාගන්නවා. ඊට පස්සේ මම මේ ටික වංගෙඩියේ කොටා ගන්න හදන්නේ. හෙම්බිරිසාව දවසට සීතල වතුර බොන්න බෑ. තිබහ ගොඩක් දැනෙනවා. ඉතින් මේ පානය මගෙන් යන්නේ තිබහ නැති කරනවා. සෙම අමාරුව, ඔළුවේ කැක්කුම, ඇඟරිදීම, ඒ වගේ ගොඩාක් ලෙඩ රෝග මේ පානය මගින් ඔයාලට අඩු කරගන්න පුළුවන්. ඉතින් ඒ ලෙඩ ටික ඔයාලගේ උඩින් පේන ලෙඩ ටික ඇතුළාන්තයෙන් අපේ ඇඟේ ප්‍රතිශක්තිකරණය වැඩි කරනවා. ඒ කියන්නේ මේ ලෙඩේට අපි ඔරොත්තු දීමේ හැකියාව වැඩි දියුණු කරනවා. මේක ලිපේ තියලා තම්බන්නේ නැහැ අපි. ඉතින් ඒකෙන් ඔයාලට වාසියක් තියෙනවා. බෝඩින් වෙලා ඉන්න අයට, පිටරටවල ඉන්න අයට, ලිපක් නැති අයට මේක ලේසියෙන්ම හදලා බොන්න පුළුවන්. මේ වගේ තේ පෝච්චියක් ඕනේ නැහැ. රස්නෙට ඔරොත්තු දෙන මොකක් හරි භාජනයක් ඔයාලා ළඟ තියෙනවා නම් ඒකේ දාලා වහලා තියලා ඔයාලට පුළුවන් දවසම පාවිච්චි කරන්න. කොටාගත්තු දේවල් ටික මේ විදිහට මම පෝච්චියට දාගත්තා. ඊළඟට මම මේකට වතුර කෝප 5ක් විතර එකතු කරනවා. එකතු කරලා මේක විනාඩි 10ක් විතර වහලා තියනවා. අනිවාර්යයෙන්ම මද රස්නෙට එනකන් තියන්න. මොකද මී පැණි දා ගන්න ඕනේ මද රස්නෙන්. මේ තියෙන විනාඩි 10කට පස්සේ මී පැණි තේ හැඳි එකක් මේ වීදුරුවට දා ගන්නවා. ඊට පස්සේ මම අර තේගෙන් වීදුරුවක් දා ගන්නවා. මී පැණි ටිකක් කලවම් කරලා ඔයාලට මේක බොන්න පුළුවන්. පාවිච්චි කරන පිළිවෙල අනිවාර්යයෙන්ම මේ ටික හොඳට අහගන්න. අවුරුද්දට වඩා අඩු දරුවන්ට මී පැණි දෙන්න හොඳ නැහැ. ඒ නිසා මේ පානය දෙන්න එපා. අවුරුද්දට වඩා අඩු දරුවන්ට මේකේ තියෙන මේ කට දැවිල්ල මං හිතන්නේ දරා ගන්න බෑ. අවුරුද්දට වඩා වැඩි දරුවන්ට ඔයාලට මේකෙන් ටිකක් දෙන්න පුළුවන්. ඒත් මේ ප්‍රමාණයම නැත්තුව මද රස්නෙන් ටිකක් දෙන්න. ඒ වගේම මේකේ අන්තර්ගත දේවල් ඔයාගේ දරුවට ඇලර්ජි නැත්තම් විතරක් දෙන්න. වැඩිහිටි අයට මේකෙන් වීදුරුවක් පාවිච්චි කරන්න පුළුවන්. දවසට 4 පාරක් හෝ 5 පාරක් ඔයාලට අපහසුතාව දැනෙන ඕනම වෙලාවක බොන්න පුළුවන්. ગેස්ට්‍රයිටිස් තියන අයට කාලා බොන්නත් පුළුවන්. ඒ වගේම මේක පෙරන්න ඕනේ නැහැ. මේකේ ඔයාලට හැපෙන කෑලි හපලා කන්න. ඒකත් බොහොම හොඳයි. මේ පානය මම දවස් 2යි බිව්වේ. අද වෙනකොට මට හොඳටම සනීප වෙලා තියෙනවා. මී පැණි නැති කෙනෙකුට සීනි පොඩ්ඩක් අතේ කකා බොන්න පුළුවන්. සීනි දිය කරන්නේ නැතුව බොන්න. ඒ විතරක් නෙවෙයි මේකෙන් ඔයාලට තවත් වාසි තියෙනවා. කොලෙස්ටරෝල් අඩු කරගන්න පුළුවන්. මේක බීලා බලන්න ලොකු සැහැල්ලුවක් ඇඟට දැනෙනවා. අමතර මේද දහනය කරනවා. වීඩියෝ එකේ හැම විස්තරයක්ම හරියට අහලා බලලා මේ පානය ගන්න. ඒ වගේම හදන විදිය හරියටම බලා ගන්න. ඔක්කොම විස්තර පිළිවෙලට මම කියලා දුන්නා. ඔයාගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. අටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.